වශයෙන් ආරාධනා කරත් පිළිනවා මේ මොහොතේදී ඉතාමත් ගෞරවයෙන් අපි සියලු දෙනාම ප්‍රථමයෙන්ම ආගමික වතාවත් ඉස්සෙල්ලිත කරමින් මේ කාර්යය ආරම්භ කරන්නට මුලපොළ ඒ සඳහා මා ඉතාමත් ගෞරවයෙන් ඇරින් කරනවා සුති දේවජයන්ත කරු ප්‍රධාන අමාත්‍යතුමාට තමන්ගේ ආසන වලින් අතුරු කරනා ලෙස අනුව චිරාගත සම්පදායන කුලව පොල්තෙල් පහන දල්වන්නට මා ඉතාමත්ම ගෞරවයෙන් මේ මොහොතේදී ආරම්භ කර සිටිනවා බස්නාහිර පළාත් කරු ප්‍රධාන අමාත්‍ය හා අධ්‍යාපන අමාත්‍ය සුසිල් ප්‍රේමචන්ද මහත්මන්ට එමෙන්ම පිළිසෙන විතාලගේ මහත්මන්ට තයා රෝහණ අතුරල්ල මහත්මන්ට ලුඹිලි විද්‍යාලයේ ගරු විදුහල්පති ඒජී අමරකීව ගුරු පියාණන්ට ඒ ලෙසම රාජකීය විද්‍යාලයේ ගරු විදුහල්පති ලක්ෂ්මන් ගෝමස් මහත්මන්ට ඒ ලෙසම අපේ රන්දික සොයාගේ දයාබර පියාණන් වන විපුල් අමරසූරිය ගුරු පියාණන්ට එවැගේම රන්දික චතුරංග අමරසූරිය ඒ සොයාටත් මා ඉතාම ගෞරවයෙන් ආදරයෙන් ඇරයුම් කරනවා චිරාගත සම්ප්‍රදායන කුල පොල්තෙල් පහන දල්වන්න ආචාර මණ්ඩලවල නෝනාවගේ මහත්වරුනි සම්භාවනීය ආරාධිත අමුත්තනි රාජකීය විද්‍යාලයේ දරුවනි මහිතන තවත් විද්‍යාලය විදිහට දරුවෝ තියෙනවා මගේ මට පැවරලා තිබෙන කටයුත්ත ඔබ සැම ආදරයෙන් පිළිගැනීමටයි අත් වශයෙන්ම මේ කටයුත්ත ගරු ප්‍රධාන අමාත්‍යතුමාගේ ආයතනයේ එතුමාගේම උනන්දුවෙන් ඇති වෙන තැනක් නිසා මට හිතෙනවා මේක වඩා සුදුසු මේ පිළිගැනීම කවුරු කරන්නේ කියන එකයි කෙසේ වුවත් මම මේ දරුවාගේ සිටින පාසලේ විදුහල්පති නිසා වෙන්නේ නැති මට ඇරෙනු ලැබුණේ මම මුලින්ම අපගේ බස්නාහිර පළාතේ ගරු ප්‍රධාන ඇමතිතුමාට රාජකීය විද්‍යාලයේ විදුහල්පති වශයෙන් ඒ දරුවා භාරව ඉන්න විද්‍යාලයේ විදුහල්පති වශයෙන් ඉතාමත්ම ආදරයෙන් සහ ගෞරවයෙන් මෙතනට පිළිගන්නා එතුමාගේම තැනට විශේෂ හේතු දෙකක් තියෙනවා මෙතන මේ දරුවා මගේ විද්‍යාලයේ ඉතාමත්ම දක්ෂ ළමයේ මම ගරු ප්‍රධාන ඇමතිතුමා දවසක් හදිසිය වෙන උත්සවයකට පැමිණියාම මට හිතෙන විදිහට මම ගරු ඇමතිතුමාට දෙන්නවා මේ දරුවව පෙන්නලා කිව්වා ගරු ඇමතිතුමනි මේ බලන්න මේ දරුවාගේ මේ මහපංකමක් තියෙනවා මේ දරුවට ඔබතුමාට බැරිද පොඩි අර්ථයක් හිතා දෙන්න එතුමාගේ ඒ ගරු ප්‍රධාන ඇමතිතුමාගේ මට හිතලා මම ආරහල් පිළිගැනීමේ කතාවෙන් ඈත් වුණත් මට මේ කටයුත්ත කියන්න ඕනි කියලා ඒ ගරු ඇමතිතුමා මට විශ්වාසයක් තිබුණා එතුමාගේ දරුවන්ට වගේම රාජකීය අනිත් දරුවෝ දරුවෝ වශයෙන් සැලකපු සැලකන නිසා මම කිව්වා ඔබතුමාට බැරිද උදව්වක් කරන්න ආයෙ වන්න විශ්වගෝමස් තුමාව හම්බ වෙන දවසට මම හිතන තාත්තා මට ගැවුණා ඒ අනුව එතුමා තමයි මේ දරුවාට මේ පොත මුද්‍රණය කර ගැනීමට මුලින්ම අත දුන්නේ මා දන්නවා මිලක් මුදලක් වෙන් කරා ඊට පස්සේ තවත් අනුග්‍රහයක් ඇති තාත්තා මුගා මේ කටයුතු මහන්සි වුණා ඒ නිසා මම මේ වෙලාවේ ගරු ඇමතිතුමාව එතුමාගේම තැනට පිළිගන්නේ සුදු පුරුතවයි ඊළඟට මම හිතනවා ඒ එතුමාට මේ උදව්වට අපින්ද දෙන්නේ අධ්‍යාපන පස්නාහිර පළාතේ අධ්‍යාපන අමාත්‍යාංශයේ අතිරේක ලේකම් සිරිසෙන විද්‍යානගී මැතිතුමා එතුමා අත් වශයෙන් මේ ලේකම්තුමට එන්න ඉස්සෙල්ලා ග්‍රන්ථ කොමසාරිස්තුමා ග්‍රන්ථ භාරව භාරව හිටිය පුස්තකාල කටයුත්ත භාරව එතුමා දන්නවා මේ අධ්‍යාපනයේ පොත් ලිවීමේ පොත් කියවීමේ එකට ලියන අයගේ උනන්දු කිරීමේ වැදගත්කම
එතුමත් මම හිතන්නේ මේකට හුඟක් පිටපස්සෙන් අදහස් දෙන්නේ නැති මම එතුමාවත් මෙතනදී ආදරෙන් පිළිගන්නවා ඊළඟට මම මෙතනදී පිළිගන්නවා අපේ විද්වත් කටිකාචාර්යතුමෙක් මගේ හිතවත් මිත්‍ර අපි දෙන්නා එක දිගට ගත්තා අපි එකට හිටියා දයාරෝහණ මැතිතුමා මා දන්නවා ඉතාමත්ම අද ප්‍රචලිත ග්‍රන්ථ කතෝරේ වල මම මේ මහත්මයාව අගය කරන්නේ ඒකත් වඩා හොඳ කටිකාචාර්යවරයෙක් වනෝ විද්‍යාව මමත් ඒ ශ්‍රේෂ්ඨය තමයි ඉඳලා ආවේ අපේ දරුවගේ පියා ඉන්නේ දුම්බිරි විද්‍යාලේ ඒ දුම්බිරි විද්‍යාලයේ විදුහල්පතිතුමා දරුවෝ ඇවිල්ලා තිබුණා ගුරු මහත්මයාගෙන් ඒ ආවා සමාදරයෙන් පිළිගන්නවා ඒ දරුවගේ ඉන්නේ දරුවගේ තාත්තා වෙන්නේ ඒකම මම හිතන්නේ මගේ විද්‍යාලයේ උපවිද්‍යාලයේ අපිට දහසක් වැඩ තියෙන ඉතාමත්ම වැඩාධික දවස කියලා කිව්වත් රොයල් සූමියන් මැච් එකට ඉස්සර සුමානේ දැඩ්බියකට ඉස්සර සුමානේ තමයි රාජකීය විද්‍යාලයේ විදුහල්පතිතුමාගේ ඉස්ස ගිනි ගන්න කාලේ දැන් උපවිද්‍යාලපතිතුමා ආචාර්ය මණ්ඩේ ගුණා ගුරු මහත්මයාගේ සහ දරුවාගේ පන්තියේ දරුවා ඇවිල්ලා තිබෙනවා ඒ සියලු දෙනාවත් මම ආදරයෙන් පිළිගනිමින් මේ දරුවාගේ මේ කටයුත්ත දාතු දුන්න සියලු දෙනාට මම හිතනවා ස්තුති කරමින් විශේෂයෙන්ම ප්‍රධාන ඇමතිතුමාට මට ප්‍රතිදාන හැටියට ඊගල් ඉන්ෂුරන්ස් උදව් කරලා තිබෙනවා ඒ අයටත් ස්තුති කරමින් මම ඒ අයවත් මේ මහත්තුමාත් පිළිගනිමින් අත වශයෙන් මේ දරුවාගේ අනාගතය දියුණුවෙන් දියුණුවටපත් වේවා ඉතාමත් හොඳ ග්‍රන්ථ රචකයෙක් අටට අනිත් අයට කියවන්නට පොත්පත් ලියන්න හැකියාව පුද්ගලයෙක් වේවායි කියලා ප්‍රාර්ථනා කරමින් මගේ වචන සුවපත්. ඉමානේ රශ්මි නමි අද මේ මොහොතේදී එළි දක්වනවා. මා ඉතාමත් ආදරයෙන් ඇරියු කරනවා රන්දික චතුරංග අමරතුරිය තොලාට සමන්ගේ කුලදෝ නිර්මාණය මේ මොහොතේදී ගරු බත්නාහිර පළාත් ප්‍රධාන අමාත්‍ය හා අධ්‍යාපන අමාත්‍ය සුසිල් ප්‍රේමජයන්ත මහත්මයාට පිළිගන්න ලෙස सुंदर अवस्थावेदर සහෝදර කණ්ඩායමත් එක්ක ඊළඟට වැඩිහිටි කණ්ඩායමත් එක්ක මෙතෙක් කල් තමන්ගා ගමනේ උදව් කර සියලු දෙනාත් එක්ක තමන්ගේ දස්කම් සභාවට ඉදිරිපත් කරලා ඒ සභාවේ ප්‍රශංසාවට ලක් කිරීමට මේ අවස්ථාව අපි යොදාගෙන තිබෙනවා. දැන් මේ වගේ දස්කම් දක්වන දරුවන් දහස් ගණන් ලංකාවේ ඉන්න පුළුවන්. ඒ දස්කම් ඉස්මතු කරන්න අතදීම තමයි ඉතාම වැදගත් දෙය. අපි සාමාන්‍යයෙන් පිළිගන්න දෙයක් තමයි ඕනෑම දරුවෙක් මිනිස් දරුවෙක් හැට උපදිනවා නම් ඒ හැම දෙනාක්ම උසස් මනසක් ඇති අය. අපි කියවනකට කියනවා මන උත්සාහ මනුස්සා කියලා. ඒ මනසෙන් උසස් වූ තැනක් තමයි මේ සෙක්කිය. ඒ උපත ලබනකොටම පිළිසඳ ගන්නකොටම දැවැන්ත විභව ශක්තිය අරගෙන තමයි දරුවන් උපදී. අන්නේ විභව ශක්තිය විකසිත කරන්න පරිසර සකස් කර දීම තමයි මේ අපෙන් කරෙන්නට ඕන. එකක් මල් පිපෙනවා.
මේ දහසක් මල් පිපෙන්නට පරිසර සකස් කර දීමේදී මා හිතනවා මේ විශේෂයෙන්ම ප්‍රධාන ඇමතිතුමා ඒ වගේ විදුහල්පතිතුමා ඇතුළු උගත් සහෝදරයින් උදව් කරලා තිබෙනවා මේ කාර්යය දියුණු කර ගැනීමට මෙන්න මේක තමයි අපේ ඉතාම අවශ්‍ය වෙන්නේ මේ දක්ෂතා දියුණු කර ගැනීම සහජ ලක්ෂණ සමූහයක ප්‍රතිපලයක් හැම දරුවෙක්ම සහජයෙන්ම ගේන දක්ෂතා සමූහයක් තිබෙනවා දැන් අපි මේ දරුවාගේ මේ පොත කියවනකොට ඔහු ගෙනත් කියන විශේෂ අපක්කම් සමූහයක් එකට අහු වෙනවා අපි කියනවා ඉතාම දක්ෂ කුජලයක් වෙන්න නම් කුජලයක් විශිෂ්ටයක් වෙන්න නම් මොලේ දෙපැත්තම දියුණු කර ගන්න ඕනේ කියලා මනෝවිද්‍යාඥයින් සහ නූතන විද්‍යාඥයින් හොයාගෙන තිබෙනවා අපි හැමදෙනාගේ මොලේ කොටස් දෙකක් තිබෙනවා ඒක. එකක් තමයි වම් පැත්ත අනිත් පැත්ත තමයි දකුණු පැත්ත. මේ වම් පැත්ත දියුණු අය තමයි ගණිතය, තාක්ෂණය, ඊළඟට දර්ශනය, තර්ක විද්‍යාව වගේ දේවල් වලට දක්ෂම් පෙන්නන්නේ. දකුණු පැත්ත දියුණු අය තමයි సౌందර්ය, ආගම ඒ වගේ මේ ආගමික පැත්තට, సౌందර්ය පැත්තට, කලාත්මක පැත්තට වැඩි නපුරු බවක් දක්වන්නේ. उत्साह मोले वम अनागत विद्यापिरी निर्माणात्मक चिंतन मोले दकुन निर्माणात्मक उत्साह कोलम विश्वविद्यालय अध्यापन पीठे ज्येष्ठ मतिकाचार्य आचार्य दयारोहण कुरल महाधानी कोलम राजकीय विद्यालय विधुभाल पत्मणि निवंजी विधुभाल पत्मणि कोलम लुम्बिनी विद्यालय विधुभाल पत्मणि एवागे माध्यमे शालावे रसुसिकिन अनेक पासलवल गुरु महात्मात्मी विधुभाल पत्मणि सीटीसी ईगल आयतने ए महात्मरु එවගේම රන්දික චතුරංග අමරසූරිය ශිෂ්‍යාව ශිෂ්‍යාගේ පියාරන් මෑණියන් ඇතුළු ඒ සියලු දෙනාගේ අවසරයි දයාබර සිසු දරුවන්ට කොළඹ රාජකීය විද්‍යාලයේ රන්දික චතුරංග අමරසූරිය ශිෂ්‍යාගේ රශ්මි යනුවෙන් නම් කර තිබෙන ග්‍රන්ථය ඉදිරිපත් වීම සඳහා අද මෙම උත්සවය බස්නාහිර පළාත් ප්‍රධාන අමාත්‍යාංශයේ මෙම ශ්‍රවණාගාරයේදී සංවිධානය කිරීමට ලැබීම එක්තරා ආකාරයකින් අහඹු සිදුවීමක්. මම හිතන්නේ මේ
පොත මේ නිර්මාණය මුහුත් වෙන අවස්ථාව දක්වා වූ මම සම්බන්ධ වූ සෑම සිදුවීමක්ම අහඹු සිදුවීම්. එහෙම කියන්නේ කොළඹ රාජකීය විද්‍යාලයේ මම මේ වර්ෂයේ මුලදී සිංහල භාෂා දිනේ සමරලග අවස්ථාවට මට ආරාධනාවක් ලැබුණා. එම ආරාධනාව අනුව රාජකීය විද්‍යාලයට ගිය අවස්ථාවේදී තමයි මේ රන්දිත ශිෂ්‍යා ඊට පෙර අවස්ථාවලදී මෙවැනි නිර්මාණයන් බිහි කරලා ඒ පිළිබඳව දැන ගැනීමට ලැබුණා. ප්‍රේ අවස්ථාවේ තමයි රාජකීය විද්‍යාලයේ විදුහල්පතිතුමා මා වෙත දන්වා සිටී මෙවැනි දක්ෂ දරුවෙක්. ඒ නිසා යම් ආකාරයක රශ්මි නිර්මාණය මුද්‍රණය කිරීම සඳහා ඒ මුද්‍රණ ආයතනයේ මට මුණ ගැහුනේ අහඹු සිදුවීම. මොකද කොමගම ජනාධිපති විද්‍යාලයේ මංජුල කියන ගුරු මහත්මයා ශාස්ත්‍රවේදී උපාධි ඒ ගුරු මහත්මයා නිර්මාණය කෙලි දැක්වුවා සූක්ෂම ශරීරය කියලා. මන්ට ඉතාම දයරුණා ගුරු මහත්මයා දන්නම හිටන්නේ සූක්ෂම ශරීරය කියලා. හිටන් යටි සිත පිළිබඳව ඉතාම ගැඹුරු විග්‍රහයක් මම හිතන්නේ ඉතාම දුර්ලභ ප්‍රාන්තයන් දේශීය වශයෙන් සහ ජාත්‍යන්තර වශයෙන් නිකුත් වී තිබෙන පොත්පත් පරිශීලනය කළා. ඉතාම ගැඹුරින් අධ්‍යයනය කළා. දහම් පාසල් ගුරුවරයෙක් හට්ටත් අවුරුදු 18ක තුමුණ පළපුරුදු තුලින් තරුණ ගුරුවරයෙක් නමුත් සාර්ථක නිර්මාණයක් ඉදිරිපත් කළා. ඒ පොත පිළිගැන්වීමට මට ආරාධනා කළා මීගොල්ලට. ඒ ගිය අවස්ථාවේ තමයි එතුමත් සමග සම්බන්ධතාවය ඇතුනේ. මේ ගමගේ මහත්මයා මෙතන ඉන්න අය සම්බන්ධ වෙච්ච මාදිවිදී. ඊට පස්සේ ඒ ගුරු මහත්මයා මේ මුද්‍රණ ආයතනින් මේ එතුමාගේ පොත මුද්‍රණය කළා කියලා. පස්සේ මම කොයි තරම් හොඳට ඒ මුද්‍රණය කළා පිනවයි කියලා. පස්සේ මම එම ගුරු මහත්මයාට සම්බන්ධ කළා. මේ රන්දික ශිෂ්‍යාගේ පියාණන්ව මේ සම්බන්ධීකරණය කළා මුද්‍රණ කටයුතු බාර දෙන්නයි. දැන් මම දැක්ක මේ මෙහි පෙරවදන ලියමින් රන්දික ශිෂ්‍යා සඳහන් කළ දිනවා මේ මංජුල ගුරු මහත්මයා ග්‍රන්ථකරණය පිළිබඳවත් ඒ වගේම පිටකවරය නිර්මාණය කිරීමේදී අදහස් ඉදිරිපත් කිරීම ගැන සහාය වෙලා තියෙනවා. එතෙන්දි මොකද වුනේ එම ගුරු මහත්මයා පළපුරුදු ගුරුවරයෙක් හැටියට ග්‍රන්ථකරණය පිළිබඳව යම් දැනීමක් තිබෙන කෙනෙක් හැටියට රන්දික ශිෂ්‍යයාට උපකාර කළ දිනවා මේ නිර්මාණය සම්පූර්ණ කර ගැනීම සඳහා අවශ්‍ය මේ මුද්‍රණ කටයුතු සහ අනෙකුත් කටයුතු සම්බන්ධ. දැන් ඒක නිර්මාණය ඉදැක්වීමේදී එවගේම පළාත් සභාවේ අනුග්‍රහයක් ලබා දීමත් අහඹු සිදුවීමක්. මේ සියල්ල මේ ආකාරයට ගැලපෙන්නේ නැහැ. ඉතින් කෙසේ වෙතත් මම ඒ ගැන ඊට වඩා කතා කරන්නේ නැහැ. අපේ අමාත්‍යංශ සම්බන්ධයෙන් බස්නාහිර පළාතේ කටයුතු කිරීමේදී කිසිදු වර්ග කිරීමකින් තොරව පළාත් අධ්‍යාපන අමාත්‍යංශයේ පාසල් වේවා, ජාතික පාසල් වේවා, පෞද්ගලික පාසල් වේවා, ඒ ඕනම පාසල අධ්‍යාපනය ලබන දරුවන් අභිවෘද්ධිය සඳහා පළාත් අධ්‍යාපන අමාත්‍යංශයේ කටයුතු කරනවා කියන කාරණයට තවත් එක් නිදර්ශනයක් හැටියට මේ අවස්ථාවම දැක්කේ. ඒ හැටියට ප්‍රධාන අමාත්‍යවරයෙක් ඉතත් මම අමාත්‍යවන්න සංදේශයක් ඉදිරිපත් කළා. අපගේ පළාත් සංස්කෘතික අරමුණෙන් තමයි මේ මුදල වෙනසලා දුන්නේ මේ පොත නිර්මාණය කිරීම සඳහා අනුග්‍රහය. එන්ට යමක් කළ යුතු නම් කළ හැකි ආකාරයට අද අපේ සමාජයේ බොහෝ වෙලාවට දරන අදහස යමක් පිළිබඳව අපරාජිතය කියනවා. බෑරොන් අසුබද මහත්මයා කියන්නේ මේක හරියන්නේ නැහැ, මේක කරන්න බෑ, මේක කරන්න පුළුවන් කමක් නැහැ. කළ හැකි ක්‍රමයේ පෙන්වා දීම හෝ කළ හැකි දේ කිරීම නෙවෙයි, කිරීමට නොහැකියාව පිළිබඳව තමයි බොහෝ විට කල්පනා කරන විශේෂම රාජ්‍යය. පෞද්ගලික රාජ්‍ය තියෙන නිසා මම ගැන කියන්නේ නැහැ. නමුත් මෙහිදී අපි පළාත් සභාව හැටියට අපි තීරණයක් අරගෙන නීතිමය ආවරණය සහිතව එම තීන්දුව ගැනීමේදී අපි මේ විදිහට මේ නිර්මාණයේදී දක්වන්න අපි සහය ලබා දෙනවා. ඊළඟට මේ නිර්මාණය තුළින් අපි දකිනවා මේ නිර්මාණය දවන මේ රන්දික ශිෂ්‍යයාට ගමන් කරන්න පුළුවන්. 1995 පහවසේ ශිෂ්‍යත්ව විභාගයේ දක්ෂම ශිෂ්‍යයා හැටියට තේරිලා ජපානයේ සංචාරය කරලා අනේ යමුනේ මොකද්ද මෙවැනි සිසුන් පාසල් අවදීම බස්නාහිර පළාත තුළදී හඳුනාගෙන ඒ හඳුනා ගන්නා වූ දරුවන්ව යම් වෘත්තීය වට්ටමක් කරා ගැනීම සඳහා ඒ ක්ෂේත්‍රයන් තුළ
සංවිධානාත්මක වැඩපිළිවෙලක් ආරම්භ කිරීමේ අවශ්‍යතාවය මම හිතනවා සීසීසී කියලා ආයතනය වැනි තවත් විශාල වශයෙන් මුල්‍ය ශක්තියින්ත වෙන ආයතන රාශියක් බස්නාහිර බලතුල තිබෙනවා ඒ වගේම වෘත්තීය මට්ටමේ එවැනි ශිෂ්‍යින්ට මඟ පෙන්වීමට හැකියාව තිබෙන වෘත්තීය නිපුණතාවයන්ගින් වැඩිම පිරිස ජීවත් වන්නේ බස්නාහිර බලතුල සෑම ශිෂ්‍යෙක් විද්‍යාව තාක්ෂණය සෞන්දර්යාංශය ලේඛන කලාව මේ සෑම අංශයකම දැන්ට අපි උපදේශක මණ්ඩලෙකුත් තිබෙනවා ඒ නිසා මම ඒ අදහස ඇති කරගන්නත් මේ අවස්ථාවක් කරගත්ත මම හිතනවා ඒකත් අහමු සුදුසුවත් කියලා අපි දැන් ඒක යථාර්ථයක් බවට පත් කිරීම සඳහා අවශ්‍ය වැඩ පිළිවෙල මම ඉදිරි කාලය තුළදී සම්පාදනය කරන්න. එතකොට රන්දික ශිෂ්‍යයාටත් ඒ වගේම තවත් ක්ෂේත්‍රවල නිර්මාණාත්මක හැකියාවන් තිබෙන දරුවන් පාසල් කාලය තුළදීම හඳුනාගෙන ඒ ඇයට යම් අනුග්‍රහයක් දීලා ඉදිරි ගමන සඳහා යම් අත්තරක් සැපීමට අපට හැකියාව ලැබේ. පැය පහක්වත් ගත වුණා. ඒ සියල්ලම අවසන් කළා ගිය ඉරිදා අවසාන කලාපේ මතුකම හැදීට. ඒ රැස්වි මණ්ඩල මම සහභාගී වෙච්ච නිසා මම අද කිව්වා දැන් මේ සභාව මේ න්‍යාය පත්‍රය මෙහෙදි මේ කටයුත්ත කරපු ලුම්බිනි විද්‍යාලයේ ශිෂ්‍යයා න්‍යාය පත්‍රයේ අනුකූලව දේශකයන් හඳුන්වා දීමේදී අපේ අතරේ කලේකම් කුමාරකෝ නෑ මට කතා කරන්න අවශ්‍ය නෑ ප්‍රමාද වී තිබෙන නිසා ඒ දේශනය දාර වුණ අත්පොළ මහත්තයාට බාර ඒ කියපු ක්ෂණයකින් න්‍යාය පත්‍රයේ අවශ්‍ය වෙනස්කම ක්ෂණිකව වටහාගෙන එය උචිත වන ආකාරයට මෙහිදීම ඒ ශිෂ්‍යයා ඒක දරපලත්තා. නමුත් පසුගිය රැස්වීම 11දී මම දැක්කා මීට වඩා පරිණත භාවයක් තිබෙන අවුරුදු ගණනාවක පළපුරුදු වෙන සමහරුන්ට සභාවේදී එවැනි ගැළපීමක් කරගන්න නොලැබුණු අවස්ථාවක්. මම හිතනවා ඒ පිළිබඳව මම ඒ ශිෂ්‍යයා පිළිබඳවත් යමක් සඳහන් කළ යුත්තේ අද අපි බලාපොරොත්තු වෙන මට්ටමට ශිෂ්‍යයන් මම හිතනවා අද බිහි වෙමින් පවතී. තවත් විශාල පිරිසක් ඒ ආකාරයට බිහි වේ. ඒ නිසා අද මේ අවස්ථාව ආකාර කීපයකින් වැදගත් වෙන මම දැනෙන දැක්ක මංජුල මහත්මයා සමයි අසුන්ගෙන සිටිනවා. එසේ වෙතත් මම ඊට වඩා දීර්ඝ වශයෙන් කතා කරන්නේ මම ස්තුතිවන්ත වෙනවා දයරෝහ හත්කෝරණ මහතාට මෙම නිර්මාණය පිළිබඳව සිය අදහස් ප්‍රකාශ කරමින් පැවැත්වූ දේශනය පිළිබඳවත් එවැගේම අද මෙම ශාලාවේ මෙම කෙටි උත්සවයේ සංවිධානය කිරීමට ඒ සංවිධාන කටයුතු කළ අපේ අතිරේක ලේකම් මහතා එවැගේම රාජකීය විද්‍යාලයේ විදුහල්පතිතුමා නියෝජ්‍ය විදුහල්පතිතුමා ලුම්බිනි විද්‍යාලයේ විදුහල්පතිතුමා සහ මේට සහභාගී වූ සියලු දෙනාටත් එවැගේම මේ ආවරණය කිරීම සඳහා විවිධ මාධ්‍ය ආයතන වලින් ලබා දෙන සහයෝගය පිළිබඳවත් එවැගේම සීසී ඉගල් ආයතනය මගින් මේ අවස්ථාවට ලබා දුන්න අනුග්‍රහය පිළිබඳවත් මම හිතනවා ඉදිරි කාලයේදී සීසී ඉගල් ආයතනය මීටත් වඩා වැඩියෙන් මෙවැනි අවස්ථාවන් සඳහා අනුග්‍රහ දැක්වීමට පෙළඹේ කියන කාරණය. සිළු දිනාටම ස්තුතිවන්ත වෙමින් රන්දික චතුරංග අමරසූරිය ශිෂ්‍යාට දීප්තිමත් අනාගතයක් එවැගේම එම ශිෂ්‍යාගේ පියාටත් මවටත් ස්තුතිවන්ත වෙමින් මම කතා අවසන් කරනවා. ප්‍රධාන අමාත්‍යතුමන් කියු ලෙසටම අද පෞද්ගලිකාංශයේ විශේෂයෙන්ම නිර්මාණකරණයේ නියැලෙන අපේ ප්‍රේරිතෝරයන්ට විශාල දායකත්වයක් ලබා දෙනවා. ඒ අතරින් ප්‍රධාන තැනක් ගන්නවා සීසීසී එකල රක්ෂණ සමාගම. ඉතින් ඔවුන් මේ කාර්යයට දායක වන්නේ ඔවුන්ගේ කැපවීම රන්දික ප්‍රවිලාටගේ නමමින්. ඉතින් මේ මොහොතේදී මා ආරාධනා කොට සිටිනවා සීසීසී එකල රක්ෂණ සමාගම වෙනුවෙන් එහි ප්‍රවර්ධක නිලධාරී අංග වික්‍රමසිංහ මහතාට මේ මොහොතේදී වචන ස්වල්පයක් ප්‍රකාශ කරන ලෙස. මොනවද කියලා. මේ තමයි ඉන්ද්‍ර රක්ෂණ සමාගමේ උසස් අධ්‍යාපන ශිෂ්‍ය ප්‍රේමිකම් දරු ප්‍රථම ශිෂ්‍ය වෙන්නේ මුළු ශ්‍රී ලංකාවෙම. ඒ තමයි අපගේ හැමෝමේ පළවෙනිම නායකම උනේ මේ දරුවයි ඊග රක්ෂණ සමාගම අතරේ. ඊග රක්ෂණ සමාගම ආරම්භ කළා ඒ කාලේ ලංකාවේ තිබුණේ උසස් අධ්‍යාපන ශිෂ්‍යත්වයක් පිරිනැමුවේ නැහැ. ඔක්කොම ශිෂ්‍යත්ව පිරිනැමුණු ලැබුවේ පහවස්තරේ ශිෂ්‍යත්ව සමත් වෙන අයට පහවස්තරේ ඉඳලා ඉදිරියට අධ්‍යාපනය ලබාගෙන යන තමයි සියලුම ආයතන වලින් රාජ්‍ය ආයතන වලින් සහ පෞද්ගලික අංශයෙන් ශිෂ්‍යත්ව පිරිනැමුව ලැබේ. ඒක රක්ෂණ සමාගම 1995 අතරදී ආරම්භ කළා. 97 වසරෙන් වැඩිම ලකුණු ලබාගෙන
සෑම දිස්ත්‍රික්කයකින්ම වැඩිම ලකුණු ලබා ගන්න සිසු දරුවන්ට හෝ දැරියට ශිෂ්‍යත්වයක් පිරිනමන්න මේ උසස් අධ්‍යාපනය ලබන අවස්ථාවේදී ප්‍රයෝජනට ගන්න. ඉතින් අපේ ඒ ශිෂ්‍යත්ව හිමිකම් ප්‍රදානය කරන අවස්ථාවේදී පළමු වෙනිම ශිෂ්‍යත්ව හිමිකම ලැබුවේ 1994 වසරේ මුළු දිවයිනෙම වැඩිම ලකුණු ලබාගෙන ශිෂ්‍යත්ව විභාගයේ සමත්තුන මේ රන්දික චතුරංග බල්ල. එදා ඉඳලා අද වෙනකම්ම ඉග රැක්තර සමාජයේ සෑම ශිෂ්‍යත්ව ප්‍රදාන ප්‍රවේකටම සහභාගී වෙමින් අපිත් එක්කලා එකට අත්වල බැඳගෙන මේ දස්සාව රැගෙනම. ඉතින් මෙම අපේ ශිෂ්‍යත්ව ප්‍රදාන උත්සව අවස්ථාවන්ට විශේෂයෙන්ම අතයිතු දුන්න පුජ්‍යලෙකුත් මේ අවස්ථාවේ ඉන්න මතක් කරන්න ඕනේ. සිරිසෙන විතරගේ මැතිතුමා එතුමත් අපිත් එක්කලා අපිට ගොඩක් උදව් වුණා මෙම ශිෂ්‍යත්ව ප්‍රදාන උත්සවවලදී. මේ වෙනකොට අපි තවත් විශේෂ වෙනසක් සිදු කරලා තිබෙනවා මේ ශිෂ්‍යත්ව ප්‍රදානය. ඒ තමයි දැන් අපි ඊගල් උසස් අධ්‍යාපන ශිෂ්‍යත්ව පිරිනමන්නේ ආය විරයතාව. මේ පෞද්ගල වසර පහ තුළදීම අපි ශිෂ්‍යත්ව ප්‍රදානය කළේ සියලුම දරුවන් සියලුම දිස්ත්‍රික්කවල සිටින දරුවන් කොළඹට කැඳවලා කොළඹදී විශේෂ උත්සවයක් තිබලා කොළඹදී තමයි මේ ශිෂ්‍යත්ව ප්‍රදානය සිදු කරේ. දෙවන අපි ශිෂ්‍යත්ව ප්‍රදානය සිදු කරන්නේ ඒ දරුවන්ගේ දැන් ඉගෙන ගන්න පාසලටම ගිහිල්ලා එම දිස්ත්‍රික්කයේදීම තමයි එම ශිෂ්‍යත්ව ප්‍රදානය සිදු කරේ මේ අවුරුද්ද තුළ. අපි මතක් කරනවා නම් ඊයේ දෙවැනි ශිෂ්‍යත්ව ප්‍රදානයක් තිබුණා මාතර දිස්ත්‍රික්කයෙන් වැඩිම ලකුණු ලබා ගත්තේ මාතර සුජාතා බාලිකා විද්‍යාලයේ දැරියක්. ඒ දැරියට ශිෂ්‍යත්ව ප්‍රදාන උත්සවයේදී අපිත් එක්ක සහභාගී වුණා දායරෝහණ අතුකරල මැතිතුමා. මොකද අපි මේ ශිෂ්‍යත්ව ප්‍රදාන උත්සවයට සමගාමීව අවදුරට අධ්‍යාපන ක්ෂේත්‍රයේ දරුවන් නගා සිටවන්නේ එක්කම දෙමාපියන් සහ ගුරුවරුන් දැනුවත් කිරීමේ වැඩපිළිවෙලකුත් ක්‍රියාත්මක කරගෙන යනවා. මේ දාරෝණ අතුකෝරල් මැතිතුමාගේ විශේෂ දේශනයක් ඒ ශිෂ්‍යත්ව ප්‍රදාන උත්සවයට ඇතුළත් කරමි. හැබැයි මම අපි මේ මම බලාපොරොත්තු වෙන්නේ අපි මේ අවස්ථාවට සම්බන්ධ වුණේ කොහොමද කියලා ඔබට පුංචි හැඳින්වීමක් කරන්න. ඉතින් දැන් අද චන්දික තවත් විශේෂ මතක් කිරීමක් කරන්න තියෙනවා. අපේ ප්‍රථම ශිෂ්‍යත්ව හිමිකම් හම්බෙන්නේ ලබන අවුරුද්දේ. ඒ කියන්නේ මේ උසස් අධ්‍යාපනය අදාරන්න තීරණයට පස්සේ තමයි මේ ශිෂ්‍යත්වන හිමිකම් හම්බෙන්නේ. ඉතින් ඒතරදී සම්නික චතුරංග වල තමයි අපේ ඊගල් උසස් අධ්‍යාපන ප්‍රථම හිමිකම් ලාභය වෙන්නේ උසස් අධ්‍යාපනය ලබන්න පටන් ගන්නතර පස්සේ. හැබැයි ඉතින් මම ප්‍රාර්ථනා කරන ඊගල් රක්ෂණ සමාගම වෙනුවෙන් මම කුළුඹු කෘතිය දොරට වැඩීමේ අවස්ථාවට අපට සහභාගී වෙන්න ලැබුණ වගේ ඉදිරි අනාගතයේදී තවදුරටත් ඔබේ කෘති මේ රටේ ජනතාවට දකින්න ලැබේවා ඒවටත් අපිට මේ විදිහට සහභාගී වෙන්න අනුග්‍රහය දක්වන්න ලැබේවා කියලා මම ප්‍රාර්ථනා කරනවා. එතකම මම කියන සතුටේ මේ වගේ දක්ෂකම් එළිදැක්වීමේ උත්සවවලට මේ වගේ දක්ෂකම් එළිදැක්වන උත්සාහවලට දීර්ඝ රක්ෂණ සමාජයේ අපි ඔබත් එක්ක එකතු වෙනවා අධ්‍යාපන ක්ෂේත්‍රයේ ඒ හැකියාව නගා සිටවන්න ප්‍රධාන අමාත්‍යතුමා කිව්වාගේ අපි බොහොම කැමැත්තෙන් මේ ඉල්ලීම බාර ගන්නවා කියලා මම මෙහත්තෙන් කියන්න කැමතියි. ඔබ සියලුම දෙනාට ඊගල් රක්ෂණ සමාජ වෙනුවෙන් සුදුසුකම් කරනවා. අතුලංග වි අමරසූරිය අපේ ක්‍රීඩා ගරු ප්‍රධාන අමාත්‍යතුමනි, සම්භාවනීය මැතිතුමනි, දෙමාපිය ගුරු මාපියවරුනි, දෙමාපියවරුනි, මාදාබර තොයරුනි, ඉතින් මගේ ජීවිතේ චර්ණමය සිහිවටනක් විදියට තනිටහන්නන මේ අවස්ථාවේදී මා දිරිගන්වනව මෙතනට පැමිණ සිටින ඔබ සැම වෙනුවෙන් මගින් ඉටුවිය යුතු එක්තරා යුතුකම කිසිකිරීමේ අවස්ථාව කරයි මාම සූදානම් වන්නේ කියවොත් වඩාත් නිවැරදි. එනම් ඔබ සැම වෙනුවෙන් මගේ කෘතඥතාවය හොඳ කිරීමේ අවස්ථාවටයි මාම සූදානම් වන්නේ. ප්‍රථමයෙන්ම මා මගේ උපහාරාත්මක ස්තුතිය පුද කර සිටින්නේ මා මෙලොවට බිහි කළ එමෙන්ම තවපවා ඇති දැඩි කළ ඒ වගේම නිර්මාණකරණය සඳහා එවගේ මේ ග්‍රන්ථ කරණය සඳහා මා යොමු කර මගේ සදාදරණීය මවටත් සියාටත්. පුතක් මුද්‍රණයෙන් එළි දැක්වීම කුඩා කල පටන්ම මාතුරි පැවති සිහිනයක්. ඉතින් එහෙත් බස්නාහිර පළාත් ප්‍රධාන අමාත්‍ය එවගේම අධ්‍යාපන අමාත්‍ය ගරු සුසිල් සේවදාන්ත මැතිතුමා නොවන්නට එය තවදුරටත්
සුදු සිහිනක් පවනක් වන්නට ඉඩ තිබුණා. ඉතින් මම මේ අවස්ථාවේදී එතුමාට මාත මේ මාසික මෙවන් අනුග්‍රහයක් දැක්වීම පිළිබඳ මගේ මුළු හදවතින්ම මගේ කෘතවේදීත්වය පළ කරන අතරම දිවයිනේ 45 ලක්ෂයක් වූ මුළු මහත් කිසි පරපුරතම එම එබඳු අනුග්‍රහයක් දක්වන්නට එතුමාට ධෛර්ය ශක්තිය හා වාසනා ගුණය ලැබේවා යයිද මෙහිදී ප්‍රාර්ථනා කර සිටිනවා. ඒ වගේම මේ අවස්ථාව සංවිධානය කිරීමේදී තාමත්ම බාරදුර වගකීමක් කාර්ය කියන ක්‍රියාකල ඒ වගේම මේ අවස්ථාව ඉතාමත් අලංකාර ලෙස සංවිධානය කිරීමට ගොඩදු අධ්‍යාපන බස්නාහිර පළාත් අධ්‍යාපන අමාත්‍යාංශයේ අතිරේක ලේකම් සිරිසේන විතානකි මහත්තයාටත් එවගේම පැමිණ සිටින අමාත්‍යතුමාගේ සම්බන්ධකරන ලේකම්තුමාටත් මා ඉතාමත් ගෞරවයෙන් මගේ ස්තුතිය පුද කර සිටිනවා. ඒ වගේම පාසල් පරිශ්‍රය තුළදී අප සතු ජන්ම විභවිතාදන් ඒ වගේම අමින වචනාකම් සහ හැකියාවන් නිලිච ලෙස හඳුනා ගනිමින් අපව නිවැරදි මාවතයට යොමු කරමින් අප කුසලතා පූර්ණ සිසු පරපුර බවට පත්කිරීම සඳහා ඇතකට වී ක්‍රියා කරන විදුහල්පතිතුමා ඇතුළු මේ විදුහල්පති ගුරු පියාණන් ඇතුළු ගුරු මවපියරුන්නට මගේ ස්තුති මේ අවස්ථාවේදී මා පොද කර සිටින්නේ හදපු සතුටින්. ඒ වගේම මේ අවස්ථාවේදී මා සඳහන් කළ යුතුයි මා ඊගල් රක්ෂණ සමාගම ගැන. ඉතින් ඊගල් රක්ෂණ සමාගමේ ඒ පියාපත් සෙවන ලබන සිසු දරුවෙකු වශයෙන් මේ අවස්ථාවේදී එම සමාගම් වලින් ලැබුණු අනුග්‍රහය මෙහිදී මා ස්තුති පූර්වක සිහිපත් කරනවා. ඒ වගේම මෙම අවස්ථාවේදී මෙම අවස්ථාව වර්ණවත් කිරීමට පැමිණ සිටින මගේ වැඩිහිටි නෑදෑයිත මිත්‍රාදීන් වගේම ලුම්බිනි විදුහලේ විද්‍යාල අධිපතිතුමා ප්‍රමුඛ ඒ ගුරු මණ්ඩලේ ගුරු මහත්ම මහත්මීන්ටත් ඒ වගේම පාසල් රාජකීය විද්‍යාලයේ මෙන්ම ලුම්බිනි විද්‍යාලයෙන් පැමිණ සිටින මගේම දයාබර සොයිරන්ටත් මගේ ස්තුතිය පොද කර සිටිනවා. ඒ වගේම අද මේ උත්සවය ඉතාමත්ම හරවත් අර්ථවත් දේශනයකින් අලංකරණය කළ වර්ණවත් කළ කොළඹ විශ්වවිද්‍යාලයේ අධ්‍යාපනය හා අධ්‍යාපන පීඨයේ අධ්‍යාපනය හා මනෝවිද්‍යාත්මක පිළිබඳව ජ්‍යෙෂ්ඨ කථිකාචාර්ය දයාරෝහණ අතුකෝරාල මහත්මයාට මගේ හෘදයාංගම ස්තුතිය මේ මොහොතේදී මම පළ කර සිටිනවා. ඒ වගේම මා මෙහිදී සඳහන් කළ යුතුයි මේ පොත මුද්‍රණය සඳහා දායක වූ පාත්‍රයන් ගැන. ඇත්තටම මට මේ පොත මුද්‍රණය කිරීමේදී සම්බන්ධකාරකයෙකු වශයෙන් පමණක් නොව ග්‍රන්ථකරණය පිළිබඳ සමන් ලබා තිබූ හසල දැනුම නොවසරුව මහත් ප්‍රදානය කළ ඒ හෝමාගම ජනාධිපති විද්‍යාලයේ ආචාර්ය ශාස්ත්‍රපති ජේ ආර් සමන් මංජර මහතාටත් ඒ වගේම මේ ග්‍රන්ථය ඉතාමත්ම අලංකාර ලෙස චිත්තාකර්ෂණීය අන්දමින් මුද්‍රණය කර දුන් සම්පත් ප්‍රකාශන අධිපති සුගත් සලන්තුරිය මහතාටත් මගේ ස්තුතිය පොද කර සිටිනවා. ඒ වගේම මේ අවස්ථාවේ මේ සබා උත්සව කටයුතු වලට කතනෙන් දායක වූ ලුම්බිනි විද්‍යාලයේ විනෝප මානගේ සොහොයුරාටත් මා ස්තුතිවන්ත වෙනවා. ඒ වගේම මේ ස්ථානය අද මේ උත්සව අවස්ථාව ආවරණය කිරීම සඳහා මේ ස්ථානයට පැමිණ සිටින ඒ මාසික ක්ෂේත්‍රයේ මහත් ඒ මහත්මයන් සැම දෙනාටත් මගේ ස්තුතිය පුද කර සිටිනවා. ඉතින් අවසාන වශයෙන් ඔබ සැමටම මගේ ස්තුතිය පුද කරමින් මම ගවචන සාර්ථය අවසන් කරනවා. ඉතින් කලින් ඔහුගේ නිර්මාණකරණය තව ප්‍රකාරයෙන්ම සාර්ථක වේවා. ඔහුට නිර්මාණකරණය නියැලෙනට යෝධ බල යෝධ ශක්තියක් සියලු දෙවියන්ගේ රැකවරණයක් තුන්වන්ගේ ආශිර්වාදයක් නිරන්තරයෙන්ම ඔබ ලැබේවා. ඔහුගේ දෑතට එවැගේම ඔහුගේ බුද්ධියට
ශක්තිය ලැබේවා කියන ප්‍රාර්ථනය සමගින් අද මේ මංගල මොහොතේ මේ කාර්යය මෙතකින් සමාප්ත කරනවා. පැමිණ සිටින සියලු දෙනාටම ගෞරවපූර්වක ස්තුතිය පිටවන් ගමන්. එවැගේම පොඩි සංග්‍රහයකට තිබෙනවා සංවිධානය කළ ඒ සංග්‍රහයත් භුක්ති විඳලා යන්නෙත් ඔබ සියලු දෙනාටම ආරාධනා කරනවා.